alright තා විනාඩි 3කින් නිවුස් එකක් තියෙනවා. ඔන්න නිවුස් එකට ගහන ට්‍රේඩ් එකක් අපි ගහන්න යන්නේ GBPUSD එකේ නිවුස් ටයිම් එන්ට්‍රි එක. ඉතින් මම මෙතනින් මගේ එන්ට්‍රි ප්ලේස් කරගන්නවා. SL එක මෙන්න මේ ලෙවල් එකේ තියා ගන්නවා. ටාගට් එක විදියට මම මෙතන හයි එක ටාගට් කරනවා. 1 to 4 තියෙනවා. කමන්නේ 1 to 2 වලින් එක්සිට් එක ගමු. 1 to 2 එක එන්න මෙතෙන්ට මම ගන්නවා. හරි. ඔන්න නිවුස් එකට එන්ට්‍රි එක විනාඩි 2යි. මම එන්ට්‍රි මෙතනින් ගත්තේ 1 minute දාන්න. ඔන්න ඔය විදියට නිවුස් ටයිම් එකට ගත්තු එන්ට්‍රි එක බලමු කොහොමද වෙන්නේ කියලා. ලයිව් මාකට් එකේ ගත්තේ ඊට නිවුස් කලබල වෙන්න දෙයක් නැහැ. නිවුස් එකකට ට්‍රේඩ් එකක් ගහනකොට එච්චරයි. TV hit නිවුස් එකක් වෙන්න කලින් මාකට් එකේ වෙන දේවල් අපිට කලින්ම කියනවා. ඉතින් අපි ඒකට මොනවද කියලා අර දෙන මාකට් එකේ කලින් මොමන්ට්ස් දෙනවනේ. අපි ඒව දැනගෙන ඉන්න ඕනේ. කොහොමද මේව වෙන්නේ? ඇයි ඒවා කියන්න අඳුරගන්නේ කොහොමද? නිවුස් එකට හරියටම ඩිරෙක්ෂන් එක අල්ලගන්නේ කොහොමද? ඒ හැමදේම. එතකොට මාකට් එකේ කලින් නිවුස් එක කියන්න කලින් ඩිරෙක්ෂන් එක හදලා දීලා තියෙනවා. ඒ ඔයා ඉන්න ඩිරෙක්ෂන් එක හරිනම් ඒ ගැන ආයි කතා කරන්න දෙයක් නැහැ. ඉතින් ඔය දේ තමයි එන්ට්‍රි ප්ලේස් උනේ. මම හිතනවා ඔයාලට නිවුස් එක ට්‍රේඩ් කරගන්න දැනුමක් එයි කියලා. මම අර ගොඩක්ම අර නිවුස් ට්‍රේඩ් කරන්න බෑ කියලා කියන කොටසක් ඉන්නවනේ. ඒ නිසා තමයි නිවුස් එක ට්‍රේඩ් එකක් ගැහුවේ. ඔයාලට පේනවා ඇති අර මේ ලෙවල් මේ ලික්විඩිටි එක ඉක්මනටම ගත්තා. මෙච්චර වෙලා අර ජෙනරේට් කරගෙන ආව ලික්විඩිටි එක ටක් ගාලා එක කැන්ඩල් එකකින් ගහලා ඔක්කොම ගත්තා. ඉතින් ඒ දේ දකින්න පුළුවන් නම් මං කියන්නේ නිවුස් එක ට්‍රේඩ් කරනවා කියන එක මහා දෙයක් නෙමෙයි. ඉතින් මෙතන හැංගිච්ච තව දේ ගොඩක් දේවල් තියෙනවා මේක ඇතුලේ. මේ කතා කරන එක සම්පූර්ණ මම මේක ඇතුළටම යන්න ඕනේ කතා කරන්න ගියොත්. ඉතින් ඒ දේවල් එක්ක සම්බන්ධ කරලා නිවුස් එක කියන දේ මැජික් එකක් නෑ අත්‍තරම. ගොඩක් ට්‍රේඩර්ස්ලා ඉන්නවා නිවුස් ටයිම් ට්‍රේඩ් කරන්න අය. අර කොට්ටාසයක් ඉන්නවා නිවුස් වල ට්‍රේඩ් කරන්න බෑ. මේ එහෙම කියන කට්ටියක් ඉන්නවා. ඉතින් ඒ කට්ටියට ටිකක් දෙන්න කියන්නේ මේක කරන්න පුළුවන් කියන දේ මම ප්‍රයිවට් වලට පෙන්නුවා. තව දෙයක් තියෙනවා ඔයාලගේ කියන්නේ ඔයාලගේ සමහර තියෙනවා මොනවාද
බ්‍රෝකර්ස්ලා ඉන්නවා ස්ප්‍රෙඩ් එක මේ මෙච්චරවත් අල්ලන් ඉන්න බැරි අය ඉන්නවා ටක් ගාලා SL ගලවලා යන මේ ඉන්න බ්‍රෝකර්ස්ලා ඉන්නවා. ඉතින් ඔයාලා ඒක ගද්දි ඔයාලා දාන ෆන්ඩ් එකත් එක්ක තීරණය වෙනවා ස්ප්‍රෙඩ් එක. ඔයාලා ඒ තමන්ගේ අදාළ බ්‍රෝකර්ස් එක්ක බලන්න මේ මොනවාද එයාගේ තියෙන කන්ඩිෂන් එක හොඳට බලන්න බ්‍රෝකර් කෙනෙක් තෝරගන්නකොට අර මෙතන නිවුස් ටයිම් එකට මෙතේ මේ උඩට යන්න කලින් මේකේ SL වැදිලා යන ඒවා තියෙනවා. ඒ වගේ ස්ප්‍රෙඩ් වලට ගොඩක් බලපානවා. දැන් මම මේකේ මගේ MT5 බ්‍රෝකර් එකේ දැම්මට නිවුස් ටයිම් වෙලා SL වලට මෙතන වගේ පෙවුනොට මම SL එක ඇඩ්ජස්ට් කරගන්නේ මේ හරි ලෙවල් එකේ තියාගෙන ඉන්නේ. ස්ටෑන්ඩ් බයි තියන් ඉන්නේ. මොකද සමහරක් වෙලාවට ස්ප්‍රෙඩ් එකත් එක්ක මේ ඔක්කොම ගලවලා යන වෙලාවල් තියෙනවා. ගොඩක් ෆන්ඩඩ් account කරනට නිවුස් ටයිම් එකේ ට්‍රේඩ් කරන්න එපා කියලා කියනවා. අර මේ නිවුස් එකෙන් වාගේ ට්‍රේඩ් එක අරන් ඉන්න වෙලාවක පිප් 10ක් විතර උඩින් තියෙනවා නම් වාගේ ට්‍රේඩ් එක ඒ කියන්නේ එන්ට්‍රි පොයින්ට් එකේ ඉඳන් පිප් 10ක් විතර දුරින් ගිහිල්ලා තියෙනවා නම් නිවුස් එකේ ටයිම් එකට තියෙනවා නම් ඔයා පැත්තේ බයි ගන්න බයි එකෙන් දැන් පිප් 10ක් විතර උඩ ගිහිල්ලා නම් ඉතින් නිවුස් එකක් තියෙනවා ප්‍රශ්නයක් නැහැ මේ බ්‍රේක් ඉවන් කරලා අල්ලන් ඉන්න පුළුවන් නැතුව ළඟ වගේ තියෙනවා නම් ප්‍රොෆිට් එකෙන් ගලව ගන්න නැත්නම් බ්‍රේක් ඉවන් එකෙන්ම ගලව ගන්න නිවුස් ටයිම් එකේ ෆන්ඩඩ් වල ට්‍රේඩ් කරනකොට ඔය පරිස්සම තියෙනවා අපි හැමදේම කියලා දෙනවා ඉතින් නොදන්න කෙනෙකුට උනත් තේරුම් ගන්න පුළුවන් විදිහට තමයි මම මේක ඔයාලට කියලා දුන්නේ ෆන්ඩඩ් ට්‍රේඩ් නිවුස් එක ට්‍රේඩ් කරද්දී ඒ සිද්ධිය සමහර අයට වෙලා ඇති. මම මේ ගත්ත විදිය පොඩ්ඩක් පැහැදිලි කරන්නම් ඔයාලට. නිවුස් ටයිම් එකේ මෙතන මම අතර බලන් හිටියේ මේ තියෙන 4 hour candle ටික 4 hour FEG එකක් තිබ්බා මෙතන මාකට් එකේ. එතකොට 4 hour FEG එකත් එක්ක මම ඒක මාක් කරගත්තා. මම 1 hour වලින් මාක් කරගත්ත FEG එක මේ තියෙන FEG එක. මාකට් එක ඉන්ටර්නල් ආවා. ඊළඟට එක්ස්ටර්නල් යන්න තියෙන්නේ. ඊළඟ ලෙවල් එක එයාගේ මෙන්න මේ ලෙවල් එක තමයි. මොකද මේ ඩිස්කවුන්ට් එකෙන් ඩිස්කවුන්ට් zone එකෙන් මේ බයි එක ගැහුවේ. ආයි පල්ලෙහාට මෙහෙට එන්න හේතුවක් නැහැ. සමාන උඩට ගිහිල්ලා තමයි එන්න ඕනේ. ඒ නිසා තමයි ගත්තේ මම මෙතන ලෝ එකුණත් කන්ෆර්ම් ලෝ එකක් නෙමෙයි දුන්නේ අපිට. 4 hour වගේ බලද්දි. 4 hour දාලා පෙන්නන්න. ඔයාලට වෙනදී ලෝ එක කන්ෆර්ම් නෑ තාම. මම හිතනවා මේක උඩ ලෙවල් වලට යයි කියලා. සෙල් එකක් නොබෝ දුරකින් බලාපොරොත්තු වෙන්න පුළුවන් සෙල් එකක්. මාකට් එක අද දවසම ඉතින් මෙතන ඉඳන් මේ මොමන්ට් එක මේ ඒෂියන් එකේ ඉඳලා දුන්න මොමන්ට් එක. ඉතින් ඒෂියන් එකේ පටන් ගත්තෙන් දුන්න මොමන්ට් එක ලන්ඩන් එකේ ඇද බල්ලෙහාට ආවා. නිව්යෝක් එකේ පටන් ගන්නවත් එක්කම ඔක්කොම ගහන් උඩට ගියා. ඕක තමයි ඉතින් උනේ මාකට් එක බලන් හිටියනම් ඕක අල්ල ගන්න බැරි කමක් නැහැ. මේ දින අපි අද නිව්යෝක් එකේ ගහපු එන්ට්‍රි ටික ඩික්සිත් එක කම්පෙයාර් කරලා ගැහුවා. රයිට් මම හිතනවා දෙයක් ඔයාලා ඉගෙන ගන්න ඇති කියලා. ඔන්න ඕක තමයි මාකට් එක අද නිවුස් ටයිම් එකට ගැහුවේ එන්ට්‍රි.